අද ලස්සන තැනක් ගැන කතා කරන්න තමයි ආවේ. ට්‍රැවල් කරන ට්‍රැවලර්ස්ලාට දඹුල පැත්තේ යනවා නම්, දඹුල සීගිරිය පැත්තේ යනවා නම් යන්න තියෙන ලස්සන තැනක් එකෝලොජ් කලුන්දෑව කියලා. මේ තැනට එන එක්කෙනෙක්ට බලා ගන්න පුළුවන් කොච්චර නේචර් එකක් තියෙනවද, විශේෂයෙන් අර ග්‍රීන් විව් එක, ග්‍රීන් එන්වයරන්මන්ට් එකට කැමති කෙනෙක්ට සුපිරිම ප්ලේස් එකක් තමයි මේ එකෝලොජ් විලේජ් කියලා කියන්නේ. ඇත්තටම දඹුල්ල ඉඳන් කිලෝමීටර් හතරක වගේ ප්‍රමාණයක දුරක් වගේ තමයි තියෙන්නේ. විශේෂත්වය තමයි මේක තනිකර එන්වයරන්මන්ට් ෆ්‍රෙන්ඩ්ලි විදිහට හදලා තියෙන්නේ සහ මේකේ තියෙන නිදහස සහ ඒ තියෙන එන්වයරන්මන්ට් එක හරිම නිදහස්. මොකද වාහන සද්ද බද්ද උනත් එන්නේ නැති පරිසරයක තමයි පිහිටලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි රූම් කන්ඩිෂන්ස් සහ අනිකුත් ෆැසිලිටිස්, මේගොල්ලන්ගේ සර්විසස් සුපර්බ් කියන දෙයක් නැහැ. අපි ගිහිල්ලා බලමු කොහොමද රූම් වල ඇරේන්ජ්මන්ට් සහ කොච්චර ලස්සනද සහ කොච්චර නිදහස් තැනක්ද කියලා. එන්න මගේ ඊළඟ වීඩියෝ එක මීළඟ ටික බලන්න. ඒ වගේම එන්න මගේ YouTube channel එකට මේ වගේ ට්‍රැවල් කරන ලස්සන පොයින්ට්ස් ටිකක් බලන්න. රයිට්, අපි යන් කොහොමද කියලා බලන්න රූම් කන්ඩිෂන්ස් කියලා බලමු. රයිට්, මේක තමයි අපිට ලැබුණු එක රූම් එකක්. බලමු කොහොමද කියලා කන්ඩිෂන්ස්. මේ වගේ තමයි ඇරේන්ජ්මන්ට් එක තියෙන්නේ. ගොඩක් දුරට සම්පූර්ණ ෆිනිෂ් වෙලා තියෙන්නේ. වුඩන් ස්ට්‍රක්චර් එකක් තමයි තියෙන්නේ. ෆුලි වුඩන්, ෆුලි not fully, සාමාන්‍ය ෆුලි ස්ට්‍රක්චර් එක හදාගෙන තියෙනවා. සහ වොෂ්රූම්ස් ගත්තත් සාමාන්‍ය සයිසස් සහ සියලු දේ හොඳට තියෙන. අපි බලමු එහා පැත්තේ තව තියෙනවා පොඩි විලා එකක් වගේ තැනක්. අපි ඒකත් බලමු කොහොමද තියෙන්නේ කියලා.